I'm Nimal Guruge, the director of the English Master. In this video, I'm going to discuss some of the simple sentence structures of English. English භාෂාව මුලින්ම ඉගෙන ගන්න කට්ටියට එහෙම නැත්නම් ආධුනිකයින්ට වචනය දෙක තුන ගලපගෙන ඉංග්‍රීසි භාෂාව චුට්ට කතා කරන්න ආස හිතෙන්න ඉංග්‍රීසි භාෂාවේ මූලිකම වාක්‍ය රටාවල් ටිකක් තමයි අදත් අපි මේ විදිහට සාකච්ඡා කරන්නේ. ඉතින් මම ඊට කලින් be verb එක භාවිත කරන විදිහ ඔයගොල්ලන්ට කියලා දුන්නා. අද ඒකේ don't be ගැන තමයි අපි කතා කරන්නේ. ඒ කියන්නේ ඔයා මෙහෙම වෙන්න, ඔයා කරුණාකරලා මෙහෙම වෙන්න අපි එහෙම කියනවනේ. Please be kind, please be good අන්න ඒ වගේ. ඉතින් ඒකේ negative පැත්ත නැහැ කියන පැත්ත තමයි අද අපි ඩිස්කස් කරන්නේ. මේ බලන්න. Don't be වෙන්න එපා. Don't be වෙන්න එපා. ඉතින් මේක හරි ප්‍රැක්ටිකල් ජීවිතයට සම්බන්ධ කොටසක් මේක. මේක පොතේ තිබිලා කටපාඩම් කරලා එහෙම කරන දෙයක් නෙමෙයි. හොඳට බලන්න. දැන් මම බලන්න පළවෙනි එක don't be lazy කියලා මම ගත්තා. Don't be lazy. අපි හිතමුකෝ අපේ දරුවා විභාගෙට පාඩම් කරන්න කම්මැලි වෙලා. ශිෂ්‍යත්ව විභාගේ නැත්නම් O level A level. ඉතින් අපි අම්මා බනිනවා. ඇත්තටම ගත්තොත් මේක බනින කොටසක් විදිහටත් අපිට ගන්න පුළුවන්. ඒකට අම්මා බනිනවා කොහොමද බනින්නේ? පුතා don't be lazy, right? බලන්න. පුතා don't be lazy. Okay? Don't be lazy. කම්මැලි වෙන්න එපා. හොඳේ? lazy කියන්නේ කම්මැලි. ඒතර මෙතන grammar විදිහට අපි මේ භාවිත කරලා තියෙන්නේ adjectives මේවා. විශේෂණ පද, right? adjectives. එතකොට මේ don't be වෙන්න එපා කියන කොටසත් එක්ක මේ adjectives භාවිත කරාම කරන්න එපා කියන අර්ථය එනවා, right? Don't be lazy. කම්මැලි වෙන්න එපා. Don't be lazy, right? ඊට පස්සේ මේ බලන්න don't be foolish. දැන් අපි හිතමුකෝ ගින්දරෙන් මොකක් හරි දරුවා උච්ච ගන්න යනවා. ඒතර අපිට තේරෙනවා මේතනින් අනතුරක් වෙන්න පුළුවන්. ඒතර අපි කියනවා don't be foolish. නැත්තම් අනුන්ගේ ප්‍රශ්න වලට අත දානවනේ. දැන් අපේ කවුරු හරි මට සම්බන්ධ කෙනෙක් වෙන කෙනෙක්ගේ ප්‍රශ්නයක් ගැන කතා කරන්න ඕන මැදිහත් වෙලා ලොකු චරිතයක් වෙලා එතන යනවා මැද්දට. ඉතින් ඒකට මම කියනවා don't be foolish. ඒගොල්ලන්ගේ ප්‍රශ්න බලාගන්නේ don't be foolish. ඔයා මෝඩ වෙන්න එපානේ. don't be foolish. මෝඩ වෙන්න එපා. ඒ තරම්, right? don't be foolish. ඒතකොට මෝඩ වෙන්න එපා. එබැවින් don't be unkind. සමහර ළමයි ඉන්නෝනේ හරි දඟයි. අම්මා තාත්තට වෙලාවට ගහනවා, හපනවා. ඒ වගේ වැඩ කරනවා. ඒතකොට අපි කියනවා don't be unkind boy. don't be unkind. අකාරුණික වෙන්න එපා. නැත්නම් අපේ දරුවා වෙන කාර්යය හරි දරුවෙක්ට ගහලා, බැනලා, ඉතරිද්දලා. ඒතකොට අපි කියනවා don't be unkind. Okay? don't be unkind. අකාරුණික වෙන්න එපා. don't be කියන්නේ උඩ වෙන්න එපා. don't be unkind. අකාරුණික වෙන්න එපා. මේ බලන්න. don't be too much. මේකට අපි හැමතිස්සෙම භාවිතා වෙනවා. ඒ කියන්නේ අර ඕනාවට වඩා එනකොට දැන් ගොඩක් වෙලාවට අක්කයි මල්ලි සිද්ධිය මේකට ගොඩක් සම්බන්ධයි. මල්ලි ඉතින් අක්කත් එක්ක පොරේමයිනේ ගෙදරදී. එතකොට අක්කා මොකද කියන්නේ? මල්ලි don't be too much. අන්න එහෙම කියනවානේ. මල්ලි don't be too much. ඕනාවට වඩා මේ එන්න එපා. hello, right? don't be too much. ඊට පස්සේ අම්මත් මේක වෙලාවකට පුතාට කියනවානේ. පුතාලත් ඉතින් අම්මත් එක්ක ඉතින් අර ඉදිකට්ටයි නෝනයි වගේනේ. ඉතින් ඕනාවට වැඩි වුණාම අම්මා කියනවා පුතා don't be too much. ඕනාවට වැඩි වෙන්න එපා. ප්‍රමාණයට ඉන්න, right? don't be too much. ඔහොම ගොඩක් වෙලාවට අම්මගෙන් අක්කගේ කටින් තමයි වැඩිපුර ඇහෙන්නේ. ඉතින් තාත්තා නම් too much කිය ඉන්නේ නැහැ. ටම් දාලා දෙලවනේ. right? ඉතින් don't be too much. ඕනාවට වඩා වැඩි වෙන්න එපා. ඊට පස්සේ මේක don't be careless. සමහර වෙනවනේ ගත්ත තැන හැලිලා. එක්කෝ වැටිලා. එහෙම නැත්නම් මේ යන තැන මොකක් හරි කොහේ හරි වන්දාගෙන ඌයිය වෙලා. right? ඒතර අපි කියනවා don't be careless. නැත්නම් සල්ලි කොටයක් අතට දුන්නොත් ඕක වට්ටගෙන. ලේන්ස් වක් අතේ තිබුණොත් හලාගෙන. ඒතර අපි කියනවා don't be careless. පරිස්සම් සහගත don't be careless. careless කියන්නේ පරිස්සමක් නැතිව එහෙම මේ පරිස්සමක් නැති විදිහට හැසිරෙන්න එපා.
don't be careless, right? Don't be careless. ඉතින් අනිත් පැත්ත careful නේ. Be careful. අපි කලින් කතා කරේ be careful පරිස්සම් වෙන්න. ඒක අනිත් පැත්ත මේ බලන්න. Don't be careless. less එක තුනම නැහැ කියන අර්ථය එන්නේ. Don't be careless, right? මේ බලන්න මේක don't be greedy. දැන් සමහරවල් ගෙදර දෙන්න තුන් දෙනෙක් ඉන්නකොට කෑමක් අහුනම එක්කෙනෙක් වැඩිපුර කාලා දානවා. ඒකට අනිත් කට්ටිය කියනවා don't be greedy, right? තාත්තා කියනවා don't be greedy පුතා. don't be greedy. කෑදර වෙන්න එපා. හරිද? අකටත් කෑල්ලක් දෙන්න. අකට ටොපියක් දෙන්න. අකට චොකලට් කෑල්ලක් දෙන්න. අන්න ඒක. මේ don't be greedy. ඉතින් මේවා හරි ප්‍රැක්ටිකල්. මේ වචන දෙක හරි ඔබ ජීවිතයට සම්බන්ධ කරගෙන කතා කරන්න බලන්න. Right? එතකොට හරි lazy භාෂාව ඉගෙන ගන්න. That's the way we practice the language, right? And don't be stingy. මේ greedy වලට වඩා තව බරපතල අර්ථයක්. stingy කියන්නේ කුණු ලෝභයි. දැන් අපි අම්මගෙන් එක එක දේවල් ගන්න සල්ලි ඉල්ලනවා. අම්මා දෙන්නේ නැහැනේ ගානටනේ කිරලා මරලා අම්මා දෙන්නේ. එතකොට අපි කියනවා don't be stingy අම්මා. don't be stingy, right? ඒ කියන්නේ කුණු ලෝභ වෙන්න එපා අම්මා. උත්තර ලෝභ වෙන්න එපා මට දෙන්න, right? අන්න ඒ විදිහට. Don't be disobedient. Don't be disobedient. Disobedient කියන්නේ අකීකරු කියන එක. Don't be disobedient. අකීකරු වෙන්න එපා, right? ඉතින් අම්මලා තාත්තලාත් එක්ක හැමතිස්සෙම පොරේනේ දරුවෝ. අර කෝණ මේ කෝණ මට මෙහෙම වුණ. ඒකට අපි කියනවා don't be disobedient. අකීකරු වෙන්න එපා. Don't be disobedient. දැන් ඔබට මේවා ඇහෙනකොට තේරෙයි ඔබ ඉංග්‍රීසි පසුබිමක් නැති කෙනෙක් නම් මරුනේ මේවා. ඇත්තටම මරු තමයි. උපතේ ඉඳලා ඉංග්‍රීසි කතා කරන ෆැමිලිස් වල එහෙම නැත්නම් native speakers ලා එහෙම නැත්නම් ලංකාවේ ගත්තොත් ඉංග්‍රීසි ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන කට්ටිය එහෙම නැත්නම් ඉංග්‍රීසි ඉගෙනගෙන භාෂාව දන්න කට්ටිය ඉතින් මේවා කතා කරනවා ගෙදර දොරේ ඉන්නකොට wife එක්ක ළමයි එක්ක wife husband එක්ක ළමයි අම්මා තාත්තත් එක්ක මේවා කතා කරනවා. දැන් හොඳම උදාහරණයක් කියනවා මගේ යාළුවෙක්ගේ දරුවෙක් යනවා ඉන්ටර්නැෂනල් ස්කූල් එකකට. ඉතින් එයා ගෙදර ඇවිල්ලා තාම එක වසරේ එයා ගෙදර ඇවිල්ලා මගේ යාළුවගේ දරුවා තමයි යාළුවට ඉංග්‍රීසි ඉච්චර බෑ. ලොකුවට බෑ. එයා කියනවා තාත්ති එන්නකෝ බෑ බෑනේ මම මත උගන්නපුව ඔක්කොම ඔයාලට කියලා දෙන්නම්. කියලා ඉතින් කොලයක් අරගෙන රූප ඇඳලා චිත්‍ර ඇඳලා සියල්ලම එදා දවසේ ආකාරව උගන්වනවා. ඉතින් බලන්න කොච්චර ෂොක්ද කියලා. right? මේ පොඩි දේවල්. ඉතින් මේවා අපි ජීවිතේ කතා කරන දේවල්. ඔබ ඉංග්‍රීසි කතා කරන පිරිසක් අතර ගියොත් මේවා කතා කරනවා ඇහෙනවා. Right, that's the way. And don't be mischievous. බලන්න. Don't be mischievous. දඟකාර වෙන්න එපා. Don't be mischievous. Right? සමහරවිට shop එකකට වගේ දරුවෙක් එක්කන් ගියාම මොකද වෙන්නේ? එහෙම හිතුවොත් මම දඟ කරනවා ඉතින්. Don't be mischievous. Right? හරි ලස්සනයි. ඉතින් මේ යෙදුම් හරි ලස්සනයි. Don't be cunning. කපටි වෙන්න එපා. Don't be cunning. Right? Cunning. කපටි වෙන්න එපා. Don't be late. පරක් වෙන්න එපා. Don't be late. Right? මේ බලන්න ඊළඟට don't be aggressive. මොනවද මේ? aggressive කියන්නේ කලහකාරී. සමහර කට්ටිය ඉන්නේ හපනවා, ගහනවා, පොරාලනවා එහෙම ළමයි. Don't be aggressive. Aggressive කියන්නේ කලහකාරී. Don't be aggressive. නේද? අරගල කාලේ නේද ලංකාවේ පොඩි කාලවල එහෙම තිබුණානේ. Don't be aggressive, right? Don't be aggressive. ඊට පස්සේ කියනවා don't be cruel. දුෂ්ට වෙන්න එපා. ඒත් ගෙදර හොඳට භාවිත කරන්න පුළුවන් වචනයක්. Don't be cruel. ඉන්නකොලිත්තලා දුවනවා අයියලා මල්ලිලා නේ නක්කලා. Don't be cruel. දුෂ්ට වෙන්න එපා. මොනවා හරි ඉල්ලපුවම දෙන්නේ නැහැ. ඔයා මට දුන්නේ නැහැ නේ. දෙන්නේ නැහැ. right එහෙම කියනවනේ. Don't be cruel. දුෂ්ට වෙන්න එපා හලු. දුෂ්ට වෙන්න එපා ඔයි. ඔම් සිංහලෙන් කියනවනේ ඕන තරම් නේද? Don't be cruel. දුෂ්ට වෙන්න නැහැ. right? Don't be nervous. nervous කියන්නේ නිකන් අර කනස්සල්ලෙන් වගේ එහෙම අපි කියන්නේ ඉක්මනින් කලබල වෙන. Don't be nervous. right? Don't be nervous. Don't be proud. ආඩම්බර වෙන්න එපා. Don't be proud. Don't be arrogant. Arrogant කියන්නේ ඒකම තමයි. proud ආඩම්බර වෙන්න එපා. Don't be arrogant. arrogant කියන්නේ උඩඟු වෙන්න එපා. රූපේ නිසා
සල්ලි තියෙන නිසා අනේ right උගත්කම නිසා don't be arrogant right ඊළඟට don't be treacherous is treacherous නැත්නම් වචනය චපල වෙන්න එපා සිංහලෙමත් තියෙන්නේ නේද right සිංහලෙමත් ගොඩක් තියෙන්නේ don't be treacherous right ඉතින් මොන adjectives එක අපිට මොනවද භාවිතා කරන්න පුළුවන් don't be භාවිතා කරන්න පුළුවන් වෙන්න එපා ඒ විතරක් නෙමෙයි මේ බලන්න noun එක භාවිතා කරන්න පුළුවන් නාම පද සමග අපිට මොඩෙක් වෙන්න එපා හලු මොඩෙක් වෙන්න එපා ඔය අයිසනේ මොඩෙක් වෙන්න එපා ඔහොම කතා කරනවනේ සහෝදර සහෝදරියෝ යාළුවෝ ඔහොම කතා කරනවා ඒක මේ බලන්න don't be a fool මේවා ඉංග්‍රීසි සින්දු වල ඉංග්‍රීසි චිත්‍රපටවල ඉංග්‍රීසි නවකතාවල තියෙනවා සබ්ටයිටල් යනකොට මේව බලන්න චිත්‍රපට බලන්න සබ්ටයිටල් එකක් කියවන්න නවකතාවක් ස්ටෝරි බුක් එකක් කියවන්න ඉතින් එතකොට තමයි මේව අහු වෙන්නේ දැන් මම මේ කියලා දෙන්න ටික විතර කටපාඩම් කරගෙන එහෙම නිකන් බලාගෙන ඉඳලා හරියන්නේ නැහැ රයිට් මොකද ආරම්භය අරගෙන ඔබ පුළුවන් තරම් කියවන්න සවන් දෙන්න ඉංග්‍රීසි වලට බලන්න චිත්‍රපට වගේ දේවල් that's the way right don't be an idiot oh ඒ වචනේ තෝරගන්න මතකයි three idiots මතකයි චිත්‍රපටේ don't be an idiot hello an idiot මොඩෙක් වෙන්න එපා oh හරි don't be a miser කියන්නේ ලෝභය මසුරා කුණු ලෝභය right don't be a miser right don't be a miser don't be a dirty fellow ඒ මොකද්ද don't be a dirty fellow ඔය කැත පොරක් වෙන්න එපා කැත හාදෙක් වෙන්න එපා අපි එහෙම කියනවනේ don't be a dirty fellow කැත වැඩ කරන්න එපා කියලා අපි කියන්නේ අන්න ඒක මෙහෙම කියන්න පුළුවන් ලස්සනට don't be a dirty fellow සෞතු වැඩ කරන කෙනෙක් වෙන්න එපා right විහිළුවට අපිට එහෙම කියන්න පුළුවන් don't be a trouble maker මොකද ඒ කියන්නේ සමහර වෙලාවට ගිය තැන ප්‍රශ්න අල්ලපු ගෙදරට ගියොත් ගහගෙන අඬාගෙන එන්නේ ඔෆිස් එකට ගියොත් එතන ප්‍රශ්න පාරේ ගියොත් බස් එකේ ගියොත් බස් එකේ මිනිස්සුත් එක්ක වලියක් එහෙම ඉන්නවනේ අන්න ඒගොල්ලන් තමයි trouble maker කියන්නේ යන්නේ යන තැන ප්‍රශ්න ඇති කරනවා නේද ඉතින් don't be a trouble maker ප්‍රශ්න ඇති කරන කෙනෙක් වෙන්න එපා හලෝ අපිට මෙතන පාඩුව වැඩි කරගන්න දෙන්න නේද don't be a trouble maker all right okay right don't be a burden කියන්නේ කරදරයක් ඕ trouble maker වගේම තමයි don't be a burden කියන්නේ කරදරයක් හිරිහැරයක් don't be a burden to the society සමාජයට කරදරයක් පිළිලක් වෙන්න එපා don't be a burden to the society right මේ වගේ වචන භාවිත කරන්න පුළුවන් මම කීපයක් නිකන් ලිව්වා සමහර ඒවා භාවිත කරන්න ටිකක් අපහසු වචන තියෙනවා මේවා නම් කවුලක් නැහැ don't be a drunkard බේබද්දෙක් වෙන්න පහළු බේබද්දෙක් a drunkard don't be a wretch කල්කන්නෙක් වෙන්න එපා don't be a rascal වහත්තෙක් වෙන්න එපා don't be a brute තිරිසනෙක් වෙන්න එපා don't be a savage වනචරයෙක් වෙන්න එපා don't be a tramp පාහරයෙක් වෙන්න එපා right don't be a scoundrel තක්කඩියෙක් වෙන්න එපා don't be a rotter කල්කන්නෙක් වෙන්න එපා මේ වචනත් ඔබට ඉංග්‍රීසි චිත්‍රපට ඉංග්‍රීසි මූවිස් බලනකොට අහු වෙනවා ඉතින් මෙන්න මේ වගේ හයි ඒ වගේ බාණිනේ ඒවා රණ්ඩු වෙන ඒවා තියෙනවා චිත්‍රපටවල නාට්‍යවල එතකොට novels වල නවකතාවල ඉතින් මට තාම හොඳට මතකයි මම කියපු සමහර නවකතාවල තිබිච්ච දෙබස් තාම මතකයි ස්වාමියන් ෆ්‍රෙන්ඩ්ස් එකේ ස්වාමියන් ෆ්‍රෙන්ඩ්ස් ස්වාමි සහ යහළු ආර්.කේ. නාරායන එතකොට Charlie and the Chocolate Factory ඒ වගේ අපි කියවන පොත්පත්වල මේ වගේ ගොඩක් වචන තියෙනවා. ඉතින් තියෙන තැනින් අපි ඒව ප්‍රැක්ටිස් කරගන්න අවශ්‍යයි. Alright, this is the way that we use don't be වෙන්න එපා. Don't be වෙන්න එපා. Alright, I hope you enjoyed the video and hope to see you in the next video. Bye bye.